AI කියන එක දැන් හැමතැනම ඇහෙනවා නේද? ChatGPT, robots, automation ඇත්තටම කිව්වොත් මේක ෆියුචර් මූවි එකක් වගේ දෙයක්. අද අපිත් එක්ක ඉන්නවා AI study කරන ස්ටුඩන්ට් කෙනෙක්. අපි බලමු මේක ඇත්තටම මොන වගේ දෙයක්ද කියලා. Hello Sasuni. Hello. First question. AI තියෙන්නේ ප්‍රෝග්‍රෑමර්ස්ලාට, මැත් ජීනියස්ලාට වගේ විතරක්ද? සාමාන්‍ය මිනිස්සුන්ට මේක ඉම්පොසිබල් වගේ ෆීලිං එකක් තියෙනව නේද? Exactly. මටත් ඒ සේම් ෆියර් එක තිබුණා. මම හිතාගෙන හිටියේ AI කියන්නේ ඩිෆිකල්ට් සබ්ජෙක්ට් එකක් කියලා. එතකොට ඔයා AI programme එකට ජොයින් වෙන්න කලින් මොනවද AI ගැන දැනන් හිටියේ? Honestly YouTube videos ටිකක් බලලා AI තමයි ෆියුචර් එක කියලා පොඩ්ඩක් හයිප් වෙලා හිටියේ. But practically zero knowledge. ඇයි AI? Sudden life decision එකක්ද? කොවිඩ් ටයිම් එකේදී තමයි මට රියලයිස් වුණේ සොෆ්ට්වෙයාර් ෆීල්ඩ් එක ඉවෝල්ව් වෙන ස්පීඩ් එක චුට්ටක් වැඩි කියලා. ඉතින් මම දැක්කා හැම ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකකම AI, data, automation වගේ තියෙනවා. මට හිතුණා AI ඉගෙන ගත්තේ නැත්තම් මට ෆියුචර් එක මිස් වෙයිද කියලා. Scary thought, huh? Exactly. ඒක ෆියර් එකක් නෙමෙයි. ඒක වේක් අප් කෝල් එකක්. Okay. AI වල biggest myth එක ක්ලියර් කරමු. AI කියන්නේ රොබෝට්ස් හදන එකටද? No. Basically AI කියන්නේ data වලින් decisions ගන්න පුළුවන් සිස්ටම් බිල්ඩ් කරන එක. Example? Netflix movies recommend කරනවා නේද? එතකොට Daraz product suggest කරන්නේ. එතකොට Google Maps traffic predict කරනවා නේද? මේ හැම එකම AI. Wait, එහෙනම් අපි AI හැමදාම යූස් කරනවා නේද? AI predict කරනවා කියන්නේ ෆෝචුන් ටෙලර් වගේද? හැබැයි ලොජික් එකේ. අපි කෝස් එකේ ෆස්ට් ප්‍රොජෙක්ට් එකේදීම ෆියුචර් ප්‍රෙඩික්ෂන්ස් කරා. ෆියුචර්? එක්සැම්පල් එකක් ගත්තොත් කම්පැනිස් ඇඩ් වලට ගොඩක් මනි ස්පෙන්ඩ් කරනවානේ. AI වලට අපි කම්පැනි එකේ පාස්ට් ඩේටා දුන්නට පස්සේ AI වලින් අපිට කියනවා ඇඩ්ස් මෙච්චර ප්‍රමාණයකට මෙච්චර සේල්ස් ප්‍රමාණයක් ගන්න පුළුවන් කියලා. බිස්නස් ඕනර්ස්ලාට නම් ගෝල්ඩ් මයින් එකක් නේද? Yes, companies love this. Last question. AI වල මැජික් එක මොකක්ද? Hidden pattern. Human eyes miss කරන patterns AI හොයාගන්න. Examples? Examples විදිහට ගත්තොත් banks fraud detect කරනවා, hospitals diseases detect කරනවා, telecom companies customers leave වෙන එක predict කරනවා වගේ. Okay, this is getting interesting නේ. ඔයා AI program එකත් එක්ක join වෙන්න කලින් සහ දැන් experience එක කොහොමද? Before I thought AI was scary. ඒ වුණාට පොඩි self doubt එකත් එක්කම මට මේක පුළුවන් ද කියන question එක මගේ ඔළුවේ තිබුණා. But after some projects මගේ confidence එක build වෙනවත් එක්කම මම industry එකේ තියෙන career opportunities ගොඩක් මම දැක්කා. The biggest change is confidence. ලංකාවේ AI related job opportunities ගැන කතා කළොත්? ඔව්, demand එක explode වෙලා තියෙන්නේ. Companies looking for AI engineers, ML engineers, data analysis, automation specialists වගේ job roles. Okay. Future safe? Future ready. Honestly, අද ඉන්ටර්විව් එකට ආවේ පොඩි කියුරියොසිටි එකකින්. But දැන් සීරියස් ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. මීට වඩා ගොඩක් දේවල් තියෙනවා AI වල ඉගෙන ගන්න. මං අද ෂෙයා කරගත්තේ මං ඉගෙන ගත්ත දේවල් වලින් පොඩි කොටසක් විතරයි. AI world එක ගොඩක් ඩීප්. මට තව ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. Thank you Sasuni. ඔයාගේ එක්ස්පීරියන්ස් එක අපිත් එක්ක ෂෙයා කරාට. ඔයා AI journey එකේ ඉස්සරහටම ගිහින් හැමෝටම හොඳ ඉන්ස්පිරේෂන් එකක් වෙයි කියලා මම හිතනවා. So all the very best.